ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඔයාලා හැමෝටම හදන්න පුළුවන් රෙසිපි දෙකක්. ඉතින් මේ රෙසිපි දෙකම හදන්නේ අල වලින්. ඉතින් අල හැමෝගෙම ගෙවල් වල තියෙන නිසා පොඩ්ඩන්ගේ බර අඩු පොඩ්ඩන්ට විශේෂයෙන් ඔයගොල්ලන්ට පුළුවන් හදලා දෙන්න. ඒ වගේම ගෙදර හැමෝටම ස්නැක් එකකට ලේසියෙන්ම හදාගන්න පුළුවන් මේ රෙසිපි දෙකම. ඉතින් පොඩ්ඩ ගොඩාක් ආස කරනවා ඔයගොල්ලන්ට පුළුවන් කන්න බත් කන්න හොර පොඩ්ඩන්ට බරාඩු පොඩ්ඩන්ට හදලා දෙන්න මේ රෙසිපි දෙක. ඉතින් මම පළවෙනි එක හදන්න අලගෙඩි දෙකක් අරන් තියෙනවා. ලොකු අලගෙඩියකුයි කුඩා අලගෙඩියකුයි. ඉතින් ඔයගොල්ලන් ගෙදර ඉන්න ප්‍රමාණය අනුව ඔයගොල්ලන්ට පුළුවන් අල ගන්න ප්‍රමාණය අඩු වැඩි කරගන්න. කපාගත්ත අල ටික දෙපාරක් තුන් පාරක් හොඳට ඇල් වතුරෙන් හොද ගන්න ඕනේ පිටි ගතිය යනකම්. ඉතින් මේ විදිහට මම හොද ගන්නවා කීප පාරක් අල ටික. ඊට පස්සේ වතුර ටිකක් ලිපේ තියෙනවා විනාඩි 5ක් විතර මේ අල ටික තඹ ගන්න ඕන. ඔයගොල්ලන්ට රස අනුව ලුණු එකතු කරලා තඹ ගන්න පුළුවන් මේ අල ටික. ගොඩාක් අල ටික තඹ ගන්න ඕනේ. සාමාන්‍ය විනාඩි 5ක් විතර තඹ ගන්න ඇති. ඊට පස්සේ මේ ටික වතුර හොඳට අයින් කරලා අල ටික ගන්න ඕනේ. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් පොඩ්ඩන්ගේ රස අනුව ඕගොල්ලන්ට දේවල් එකතු කරන්න. කරපිංචා, රතු ලූණු, සුදු ලූණු අවශ්‍ය නම් හීනියට කපලා. ඉතින් ඒ වගේ ලූණු කොළ ටික ඕගොල්ලන්ට අවශ්‍ය ඕනිම දෙයක්. ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය විදිහට එකතු කරගන්න ඕගොල්ලන්ගේ පොඩ්ඩන්ගේ රස අනුව, පොඩ්ඩෝ කැමති විදිහ අනුව. ඉතින් මම මේ විදිහට අපේ රසට දේවල් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම තමයි සැරට කන්න ආස බබෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් කෑලි මිරිස් චුට්ටක් එහෙමත් එකතු කරගන්න සැරට කනවා නම්. ඉතින් මම මෙතනදිත් රස අනුව ලුණු චුට්ටකුත් තව එකතු කරගන්නවා. මොකද අලයකට එකතු කරපු ලුණු ප්‍රමාණය මදි නිසා ගම් මිරිස් චුට්ටක් එකතු කරනවා. ඉතින් මේ ටික එකතු කරලා මම ටිකක් ගෑරුප්පුවකින් පොඩි කරගන්නවා අල ටික. ඊට පස්සේ මේකේ ඇලෙන ගතියක් අවශ්‍ය නිසා මම ඒකට එකතු කරනවා කෝන් ස්ටාර්ච් මේස හැඳි දෙකක් විතර මේ ගත්තු ප්‍රමාණයට. ඉතින් මේකත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ඉතින් අල ටික හොඳටම පොඩි වෙන්න අවශ්‍ය නැහැ. අවශ්‍ය නම් එහෙම පොඩි කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පොඩි කෑලි හිටින්න ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් ඊට පස්සේ මේක තුනී කරගන්න ඕනේ. තුනී කරගෙන මොකද මේක ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් පොඩි චූටි රොටි විදිහට හදාගන්න. එහෙම නැතිනම් ඔයගොල්ලන්ට මේ විදිහට මම කොටු 4 කොටු විදිහට හදාගත්තා. ඒ විදිහට හදාගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව. ඉතින් මම මේක මේ විදිහට කපාගෙන 4 කොටු විදිහට හදාගත්තා. ඉතින් මේ ගත්ත ප්‍රමාණයෙන් මට කෑලි 6ක් වගේ තමයි හදන්න පුළුවන් වුණේ. ඉතින් බබාලට කෑම වේලට දවල් හෝ රාත්‍රී කෑම වේල දෙනකොට ඕගොල්ලන්ට පුළුවන් කෑම වේලත් එක්ක මේන් එකක් හෝ දෙකක් එකතු කරලා බබාලා කෑම වේල සම්පූර්ණ කරගන්න. ඉතින් වෙනස් දෙයක් නිසා යාලා කැමතියි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් නිතරම ගැඹුරු තෙලේ බැදපු දේවල් අපි නිතරම බබාලට දෙන්නේ. ඉතින් එහෙම දෙන දවසකට ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ විශේෂ දෙයක් හදලා බබාට දෙන්න. ඉතින් මම ඒ ටික ඒ විදිහට කපාගෙන තෙලුත් ගොඩාක්ම අවශ්‍ය නැහැ. තෙල් සාමාන්‍ය ප්‍රමාණය පොඩ්ඩක් පෑන් එකකට දාගත්තාම ඇති. තෙල් ටික චුට්ටක් රත් වෙන්න තියලා අපි අර හදාගත්ත ඒවා දෙපැත්ත බෙද ගන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේකට තව වෙනසක් කරන්න පුළුවන් අවශ්‍ය නම් බිත්තර සාරු හෝ කඩල පිටි බැටර් එක හදලා ඒකේ මේ කෑලි මුලින් දවටලා බිස්කට් කුඩු වල දවටලා එහෙම බැද ගන්නත් පුළුවන්. එහෙම බැදගත්තොත් තවත් රස එනවා. ඉතින් ඕගොල්ලන්ට ඒ විදිහටත් හදා ගන්න පුළුවන්. මේ දෙවිදිහටම. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්තු විදිහ. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ මේ වගේ රෙසිපි මම ඔයගොල්ලන්ට කලින් දාලා ඇති වීඩියෝ මම නිතර හදන ඒවා නෙමෙයි. මොකද ගැඹුරු තෙලේ බදින රෙසිපි ගොඩක් හැදෙනවා අඩුයි. ඉතින් මේ හදන මේ දෙකමත් එකම දවසේ එකම දිගට හදපු රෙසිපි නෙමෙයි. මම මේ එකතු කරන් ඉඳලා ඔයගොල්ලන්ට අරන් ආවේ. ඒ නිසා ඔයගොල්ලන් බබාලට ගැඹුරු තෙලේ බෙදලා දෙන කෑම දෙනකොට සැලකිලිමත් වෙන්න. ඊට පස්සේ මේ තියෙන්නේ මම හදාගත්ත ටික. ඉතින් ඇත්තටම හරිම රසයි. මගේ නම් බබාලා දෙන්නම ගොඩක් ආසයි මේ විදිහට. ඉතින් ඕගොල්ලන්ට පුළුවන්
හදලා බලන්න. එහෙනම් දෙවෙනි එකටත් මම ලොකු අලගෙඩි දෙකක් අරන් තියෙන්නේ. ඉතින් අල බෙදලා කන්න අපි හැමෝම ආසයිනේ, ලොකු පොඩි කවුරුත් ආසයි. ඉතින් මේක පොඩක් වෙනස් විදිහට අපිට කඩෙන් ගන්න විදිහටම අල එක හදා ගන්න පුළුවන්. මම කලින් ගෙනත් තියෙනවා ඔයගලන්ට තවත් අල හදන මේ වගේ රෙසිපි එකක්. අවශ්‍යයි ඒකත් බලන්න. ඉතින් මේ විදිහට දිග තීරු මෙහෙම වතුර එකේ සීතල වතුර එකේ විනාඩි 30ක් විතර තියලා ගන්න. එතකොට ක්‍රිස්පි ගතියනවා. ඊට පස්සේ වතුර එකක් ලිපේ තියලා උණු වතුර එකක් හොඳට තම්බ ගන්න විනාඩි 5ක් විතර. ඒකට අවශ්‍ය නම් ලුණු විනාකිරි දාලා තම්බ ගන්න පුළුවන්. විනාකිරි අවශ්‍යම නැහැ. ඊට පස්සේ තම්බගෙන මේ විදිහට තෙත අයින් කර ගන්න ඕනේ. ඊට පස්සේ මේ තියෙන්නේ තෙත අයින් කරගත්ත අල ටික. ඒකටත් එකතු කරනවා කෝන් ස්ටාර්ච් හැඳි දෙකක් එකතු කරලා මේ ගත්තු ප්‍රමාණයට එකතු කරලා හොඳට කලවම් කරනවා. කලවම් කරලා මම මේක ෆ්‍රීසර් එකේ තියනවා. මම දවසක් විතර තිබ්බා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දවසක් දෙකක් ඕගොල්ලන්ට ඊට වැඩි වුණත් තියලා තියන්න පුළුවන්. අවශ්‍ය වෙනකොට බැද ගන්න ටිකක් අරගෙන. ඉතින් මේ තියෙන ෆ්‍රීසර් එකේ තියලා ගත්තට පස්සේ ඉතින් අපි මේක මුලින්ම විනාඩි 2-3ක් රත් වුණ තෙල් එකේ බැදගෙන ටිකක් නිවෙන්න තියලා ආය අපි ඊළඟ පාරට බදිනවා තවත් විනාඩි 3-4ක්. ඉතින් මේ විදිහට බදිනකොට තමයි මේක හොඳ ක්‍රිස්පි ගතියකට එන්නේ. ඒ වගේම මේ වගේ පාට වෙලා ලස්සනට හදා ගන්න පුළුවන් අපිට. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට දෙවෙනි පාර බැදගත්ත අල ටික. ඉතින් මේකත් ඕගොල්ලන් දැන් හැමෝම ගෙවල් වල ඒ ගෙදර නිසා ඕගොල්ලන්ට පුළුවන් හැමෝටම තේ වෙලාවකදී හදලා බලන්න. ඉතින් බර අඩු බත් කන්න හොර ඒ වගේ බබාලට ඕගොල්ලන්ට පුළුවන් හදලා බලන්න පළවෙනි රෙසිපි එක. ඒක ඕගොල්ලන්ට අමතර වේලකට දෙන්න පුළුවන්, ප්‍රධාන කෑම වේලකට දෙන්න පුළුවන් ඕනෙම වෙලාවක. ඉතින් මේකත් ඒ වගේම තමයි අමතර වේලකටත් ප්‍රධාන කෑම වේලකටත් ඕගොල්ලන්ට දෙන්න පුළුවන්. ඉතින් එහෙනම් ඕගොල්ලන් හැමෝම පරිස්සමින් ඉන්න මේ දවස් කීපය පහු වෙනකන්. අසනීප වෙලා ඉන්න හැමෝටම ප්‍රාර්ථනා කරනවා ඉක්මනින්ම සුවය ලැබෙන්න කියලා. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් ලේසියෙන් හදාන්න පුළුවන් රෙසිපි එකක් අරන් එන්න. ඕගොල්ලන් හැමෝටම එහෙනම් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.